12 4 සිට හතරවෙනි ගැමුණු හේවා බලකායේ GGW Jayaweera සාමාන්‍ය සෙබළ එතුමාට උපහාර දක්වන්නට අවස්ථාව. කිලිනොච්චියේදී 1998 6 4 දින අටවන ගජබා රෙජිමේන්තුවේ SGJ Wimalaratne මාණ්ඩවික සැරයන් මහත්මයාට උපහාර දක්වන්නට අවස්ථාව. කිලිනොච්චියේදී 1998 6 11 දින ඉතෝප්පෝ කරන RB Jayaratne මහත්මයාට මාණ්ඩවික සැරයන් එතුමාට උපහාර දක්වන්නට අවස්ථාව. කුරුණෑගලේදී 1998 4 25 දින ශ්‍රී ලංකා පාපතර හමුදාවේ කෝප්‍රල් PPSL Premasiri මහත්මයාට උපහාර දක්වන්නට අවස්ථාව. නගර තෝරුවේදී 1999 1 22 දින ශ්‍රී ලංකා පාපතර හමුදාව KMT Wickremesinghe මහත්මයාට කෝප්‍රල් උපහාර දක්වන්නට අවස්ථාව. සෝරම්පත්තුවේදී 2005 1 දින හතරවන ගැමුණු හේවා බලකායේ WGSK Jayasinghe මහත්මයාට උපහාර දක්වන්නට අවස්ථාව.